සම්බුද්දස්ස බ්‍රහ්මාති මාතා පිතරෝ පුබ්බා චරියාච උච්චරේ ආහුනේයාච පුත්තානං පජාය අනුකම්පකාති. පින්වතුනි, මේ ලෝකෙහි දෙමව්පියෝ මහා බ්‍රහ්මයා හා සමාන වන්නාහ. ඔහු పూర్ව ආචාර්යවරුද වෙති. දූපතුන්ගේ ගෞරවයට ආදරයට පූජාවන්ට සුදුසු දෙමව්පියන්ට දූ දරුවන් කෙරෙහි ඇත්තේ අනන්ත වූ අනුකම්පාවකි. දරු සෙනෙහස ලෝවේ හද බැඳි ආපාමනය හැම මොහොතකම සිතුවේ දරුවන් ගැන හදවත පිරී ඇත සිව් බඹ විහරණය එනමුදු බොහෝ මව්පියවරු ආසරණය දිවරෑ සිටති වෙහෙසෙති දහා දිය හෙළති සෙනෙහෙන් කවති නාවති නිති කිරි පොවතේ දුකකදී හඬති සතුටෙදී තව තිරිදෙවති දරුවෝ සදති වඩවති යහමග යවති සිත් මල් පරව අනාද මද නලෙහි හැපේ යටවී මැණික් තිරිවානා රුවට කැපේ ඇඳුමින් රුවින් පෙන්වන මතු පිටට ඔපේ උනදේ කියන්නට අවසර රටට අපේ යහපත කොහෙද කොයුතුකම් සොයල්ලා වාසිය ගැනම පමණක් නොම සිතල්ලා ගහ බැන ගනු එපා මේ ටික අහල්ලා දැන් දරුවනේ අපි වයසට ගිහිල්ලා
අපි අද කතා කරන්නේ අපේ රටේ නගරේ මහල් නිවසේ ගමේ පැල්පතේ කිසිදු පිළිසරණක් නැතිව අතපය වාරු නැතිව අද සිටින එහෙත් දයාබරු දූපුතුන් හැදූ වැඩූ ආදරණීය අම්මල තාත්තලා කිරියම්මලා කිරියත්තලා වෙනුවෙන් අපේ දයාබරු දූපුතුන්ටයි සසර පෙතුවේ පැතුම විලස දූ දරුවන් ලබනවා දහදුක් විදලා කවුරුත් ඒ දරුවන් හදනවා බාලකමයි තරුණකමයි මහලුකමයි දැනෙනවා වයසට යන්නත් අපහට වාසනාව තියෙනවා වැඩිය දෙයක් සිත යට නෑ ඉන්නට නිදහසේ අපි යුතුයකම් නිතු කෙරුවා නොමැතිව උදහසේ ආසයි අපි දැක ගන්නට නුඹලගේ මදහසේ කණ්ඩ බොණ්ඩ දුන්නට මදි මේකයි අදහසේ මහලු මඩමකට දැම්මට අමනාපයනේ සිතේ එනමුදු මහ දුකක් තිබෙයි එක පැත්තක හදවතේ මට නම් මඩමවත් තියෙයි කී දෙනෙක්ද මාවතේ නුඹලත් වයසට යනවා ඒම තමයි ජීවිතේ මේ කතා කරන මව ඉඩකඩම් සියල්ල දරුවන්ට ලියලා දුන්න කෙනෙක් නමුත් මම දැන් ඉන්නේ මඩමක ආන්න මගේ අතීත කතාව ඒ වගේම මට දැන් හිතෙන දේවල් ඔබට අපි මේ විදිහට කියන්න උත්සාහ කරනවා මං වාගේම අය පමණයි පුතේ මඩමේ ඉන්නේ මට වාගේම ඒ අයටත් ලොකු දරුවලු ඉන්නේ මමත් පුතේ නුඹලන්නේ රජ සැප ඉල්ලන්නේ තෑගි බෝග එපා පුතේ බලලා යන්න එන්නේ තාත්තා මිය ගියා කියා නැහැගින්නක් දුන්නේ ඉඩම් කඩම් ඒ හින්දයි නුඹලාටම දුන්නේ ලේලිගේ යමනාපේ වැඩි මොකටද බැනගන්නේ නුඹලගේ නිදහස වෙනුවෙනි මහලු මඩමේ ඉන්නේ ඉමක් කොනක් නැති නොයෙකුත් කටයුතු කරගෙන යන්නට වෙලාවක් නැති තමන්ගේ දරුවන් සමගවත් ඉන්න කාලය ළඟ නැති ආදරණීය දුවේ පුතේ ආසයි කුඩා දරුවන් හා ළඟ ඉන්න නුඹලා වගේ උකුලට ගෙන නලවන්න
මොතක් හරි ළඟට ආරගෙන සැනසෙන්න මගේ මුණු පුරායි මිනි පිරියයි එක්කෙන්න තොඳොල් වචන කිය ළඟ දැවටෙන වට ආසයි නුඹේ පුංචි කාලේ සුවඳ විඳ ගන්නට ආසයි මොන දුක විඳත් දරුවන් එක්ක ඉන්න ආසයි ඉඳල හිටලවත් බලන්න එනවට හරි ආසයි ඉස්සර නම් මම්මා කාපු පිඟානිවත් කන්නට හරි ආසයි පොර කනවා ළඟින්ම ඉඳ ගන්නට කටේ තිබුණු ටොෆි කෑල්ල බැරිව බෙදා ගන්නට මට මතකයි වාද කළා අයිතිය දැනගන්නට එදා නුඹල පුංචි කාලේ මට මතකයි රත්තරන් දුවේ පුතේ අම්මගේ තාත්තගේ බත් කන්න පුර කාපු හැටි ඒ තරමටම නුඹලාට ඒවා වටිනවා ඒත් අද පිංගානකුයි කෝප්පෙකුයි දෙන්නට වෙන් කරලා ඒවා ළමයි ඇල්ලුවාම ඇයි මේ සැර කරලා වයසට ගිය බොහෝ අයට ඇත ලෙඩ දුක් හැදිලා ඒ උනාට දරු කැක්කුම ඇත හදවත පිරිලා අපට කරන කියන දේට පොඩි දරුවන් බලාවි මතක තියාගන්න පුතුනි ඒ ලෙසටම කරාමි නොසැලකිල්ලේ අවුරස්නෙට මල් පෙති බිම හැලේවි සෙනෙහස් පිනිදිය වැටුනොත් පමණක් මල් පිපේවි ඒ කාලේ හරියට වැඩ තිබුණයි කියලා සලක ගන්න බැරි විය මව් පියන්ට කියලා නුඹලත් නෙතෙනට නොගොසින් සොයලා බලලා වැඩ කෙරුවොත් හොඳයි පුතේ හෙට ගැන සිතලා අසන්න දරුවනේ අපි තරුණ කාලේ අපිට තිබුණු කෙලවරක් නැති වැඩ නිසා අපේ අම්මලා තාත්තලාට හරියට සලක ගන්න බැරි වුණා කියලයි අපිට දැන් හිතෙන්නේ අපිත් වයසට යනකොට තමයි හිතෙන්නේ අම්මට තාත්තට දරුවෝ ඕන වෙනවා කියලා අපිට හිතෙන්නේ ඒ නිසා දරුවනි උඹලා වයසට යනකොට සලකන්න නම් දරුවෝ පුංචි කාලේ අම්මා තාත්තා ආච්චි අම්මට සීයට සලකනවා දකින්නට ඕන ඒ වුණත් අර සමහර දෙමෝපියන්ගේ ඉරණම කුමක්ද ලෙඩට දුකට අසනීපෙට නොමැතිව සලකන්නේ
අනවැසි දේවල් වලටයි වියදම් කරලන්නේ ඉන්න තුරා කටට රහට නැහැ කෑමක් දෙන්නේ මලාට පසු මලගම නම් මහා ඉහලින් ගන්නේ දරුවන් ගැන මහා විස්තර පැවසෙන දැන්වීමද නුඹලගේ සිත් වගේ පරවෙන අනුන්ගේ මල් වඩම්ද වස්තරයක් අරන් නොදී දැන් පාවඩ එළම්ද මුලට වාසගම දැම්මට නුඹලත් දුපුතුන්ද පුහුනම් බුව බොරු සෝබන අලංකාර එපා යුහුසුළු විය යුතු සසරට පමාවන්න එපා අරයමයා කරයි කියා කර අරින්න එපා ගෙදර බුදුන් බඩගින්නේ තියන්න නම් එපා ගෙදර බුදුන් බඩගින්නේ තියන්න නම් එපා ඉඩම් කඩම් බෙදාගන්න ඇඳ ළඟ වට වෙලා දරාගන්න බැරි තරමට සෙනෙහසයයි ගලා හදවැටුනත් සිත කියනවා රහසක් මුමුණලා වෙහි බර අහසට කොයින්ද පැයෙන් සුදු වලා සිත් නිරු මිලින වී අව පස ජීවේ පැමිණෙන පිරිස එක එක දේවල් කීවේ තණ්හා සැඩ පවනි මව්සෙනේ හස පෑවේ වස්තුව බෙදාගන්නද නුඹලා ආවේ අත පය වාරු නැත නොහැකිය නැගිටින්න ආසයි පොඩි පුතුන් මා අසලට ගන්න ආවේ මා බලන්දෙද සෙනි හස දුන්න අත්සම් කරන්නම් කෝපේනක් දෙන්න ගත්තත් පේන කෝමගේ අත වෙවුලෙනවා
පනත් සෙන යොදා හරි අයිතිය දෙනවා කවුරුත් එක වගේ මට දැන් වැටහෙනවා කාටද ලියන්නේ සැකයක් මතු වෙනවා මම ලොකු පුතා මම පවසන්නේ ඇත්ත මෙරිනාතුරු ගනිමි මම මගේ පැත්ත දන්නෙමි නිසි පරිදි මම මෙහි කළ යුත්තේ මට දෙනු මැනවි අක්කර හත ලිහෙවත්ත සුරතල් කාමට මම අම්මා ළඟ උන්නේ මද්දුම කෙලි කියලයි සෙනේ හස දුන්නේ වයසට ගියත් දුව ළඟ ඉන්නයි වෙන්නේ ඒ 40න් වැඩි කොටසක් මට දෙන්නේ මොනවා කීවත් නයි අක්කයි දෙන්නා මම බාලයා මට ඕනේ හිමි වෙන්න පුළුවන් මෙරෙන තුරු අම්මට සලකන්න වැඩි කොටසක් මගේ නමටම පවරන්න ගහගන්නේ ඇයි පිම්බර දරුවනේ සොයුරුකම් ගෙන සිත පල්ලා තුන් දෙනාම මම බිහි කළ දරුවෝ වාද බේද අතහැර පල්ලා වාද බේද අතහැර පල්ලා එකෙකුට වැඩියෙන් කෙනෙකුට අඩුවෙන් කිසිවක් නොදෙනෙමි අහපල්ලා තියෙන දේවල් සමසේ දෙනවා අකමැති නම් බෑ කියපල්ලා අකමැති නම් බෑ කියපල්ලා අහන්න මගේ දරුවනේ නුඹලා තුන් දෙනාම බිව්වේ මගේ කිරි තුන් දෙනාටම මම සැලකුවේ එකම විදිහට ඒ නිසා කාටවත් අඩුවෙන්
වැඩියෙන් මම යමක් දෙන්නේ නැහැ. තුන් දෙනාටම මම සමසේ තියෙන දෙයක් බෙදලා දෙන්නම්. ඒ විදිහට තම දරුවන්ට ඒ ආදරණීය අම්මා කිසි අඩුවක් කරන්නේ නැතිව ඉඩම් කඩම් සියල්ල ලියලා දුන්නා. ඊට ටික කාලයකට පස්සේ පොඩි පුතාලගේ ගෙදරින් මවට පිට වෙන්න සිදු වුණා. ඒ පිට වෙලා ඒ ආදරණීය අම්මා ගියේ ලොකු පුතාලගේ ගෙදරට. පිළිගත් නාමුදු සතුටින් බොම සිදුවිය ටිකින් ටික සැලකිලි අඩුවීම කඳුලැලි නැගෙන මුත් සායුරෙහි රාලසේම දිසවන් නොමැති තැන කුමටද ඉකිලෑම බොරුවට හදාගෙන එක එක පාද පෙලි කරදර කරයි සමහර දින වලලෙලි පෙරදා හිතේ තිබු සොම්නස් දිය පිලි යලි මතු නොවන ලෙස ඇත උල් පත් වේලි දිවරේ වෙහෙස විද විද ගොඩ නගන ලද සුන්දර කැදැල්ලේ සෙනෙහස් පවුරු බැඳ අම්මේ කිය කියා පැවසු තුරුලෙහිද ඒ සුරතල් වචන සවනට ඇසෙනවද ආදර බසින් නිබාදව පුරවමිනිමාන උන්නා එදා මම අම්මා වැළඳගෙන ඒකයි පුතේ ලොව නුඹලා නුදුටු තැන අමතක වී නේද අම්මා යන අකුරු තුන කමක් නෑ මගේ රත්තරම් පුතේ මම නුඹලාට කවදාකවත් වෛර කරන්නේ සැබෑ අම්මා තාත්තා කෙනෙකුට දරුවෙකුට වෛර කරන්න බෑ මගේ පුතේ හොඳට හිතලා බලලා නුඹලා මේ ගැන තීරණයක් ගන්නට ඕන මම හින්දා නුඹලා රණ්ඩු වෙලා විරසක වෙන්න ඕන නෑ දෙන්න දෙමහල්ල සමගියෙන් ඉන්න ඕන නුඹලා රණ්ඩු වෙනකොට දරුවෝ ඒ දිහා බලන් ඉන්නවා කොහොම වුණත් මට හිතෙනවා මද්දම දුව ළඟට ගියොත් හොඳයි කියලා දෙනෙත කඳුල පිස දමමින් වයසට ගිය අම්මා වෛර සිතක් හද තුලනේ ආදර බර අම්මා පුත්
පුතුගේ පවුලට සැනසුම සිතින් පැතූ අම්මා දුවගේ පිළිසරණ පතා ගමන් කරයි අම්මා අනන්තවත් දුක් විඳ විඳ දරුවන් තැනු අම්මා සමන්ත සක්වල බොදුනුත් අගය කරපු අම්මා දිගන්තයම සුවඳ කරපු සෙනෙහි කුසුම අම්මා වසන්තයට දරුවන්ගේ ඉර සඳ දෙන අම්මා අසන්න දරුවනි නුඹලා බිහි කළ ඒ අම්මා තනි වෙන්නට දෙන්න එපා කවදාවත් අම්මා එක අම්මයි අපට ඉන්නේ ඇයි අපේ අම්මා අසරණ වී පිටම ගියා දරුවන්නේ අම්මා පුතුගේ නිවස තුල සොම්නස ඉතිරි කොට මහදුක්ගින් දෙරක් සංගවන් පපුව යට පෙන්නා සිනාරැලි දරුවන් ඉදිරි පිට ආවා එදා අම්මා දිය නියගේ ගෙට අස්තීර ජීවිතේ නිමනවන මාවතේ අනන්තවත් දුක් දෝමනස්යන් හදවතේ සංගවාගෙන මේ ආදරණීය අම්මා එදා තම දියණියගේ නිවසට එනවා එවිට ඒ දියණිය අම්මාගෙන් මෙන්න මේ විදියට අහනවා වාඩි වෙන්න දහවල් මොනේ වදකේවේ ඇයි ටික දවසකින් මේ පැත්තට නාවේ දැඩි වෙහසක් පෙනේ සැකයකි මතු අක්කා මොකුත් කියලාද හදිසියේ ආවේ බෑ මට එකදි ගට එක තැනකම ඉන්න ආසයි නුඹේ දරුවන් හා ළඟින්න අතපය වාරු නැතිමුත් ඒ මේ යන්න මේ පොඩි මුණු දැක්කත් නැති සැනසෙන්න අපේ නම් ගෙවල් වත් හරියට නැහැ තාම කොහොමද කරන්නේ මුදලුත් නැතුවම කිව්වම මොකද අම්මාට තොර තුරු මෙහෙම
අපට කාරද රායි මේ දින වෙලබෝම අපේ එක් කෙනක් දැන් ලෙඩ ගානේ ඉන්නේ කරදර එන විටදී එක පිටමය එන්නේ සිටියොත් මෙහි මම කොහොම හරි සලකන්නේ අම්මා කවදා විතරද ආපසු යන්නේ වස්තුව දානය හමුවේ සෙතු විලිමුලා දරු සෙනෙහසට සිත් මාල මිලින වෙලා දෙනතුරු ඉදකා ඩම් සිටියොත් සිනහා වෙලා දියණිය බෙදයි පාලනු කියා මාවට පලා වැටහෙන නමුදු මවකට දියණියගේ සිත සිතුවා ආසැනින් යන එක සුදුසු නැත ඉවසන පපුව තව ඉවසිය යුතුය ඇත උල්පත සිඳුණු තැන කුමටද ඉකිලෑම රැඳුනා එක්දි නක් දියණිගේ නිවස තුල බිදුනත් හද මෙදුර දරුවන් එළිය කළ කාලය ගතව යන වේරි සිදුනු බල අම්මා පිට වුණා මුළුගේ සුවඳ කළ සිතින් සිතට සතුට සදන මව් පදවිය වාසනා වනසා නොමලනු දරුවෙනි එතුල නැගෙන චේතනා ආශිර්වාදේ වදනින් බොහෝ සම්පත් සාදනා දෙමාපියන් රකින්නමයි විතරාගි දේශනා දෙමාපියන් රකින්නමයි විතරාගි දේශනා දහසක් මාපිය සිත්වල ඇවිලෙන ගිනි නිවේවා අම්මා ළඟ දැනුණු සුවඳ මිය යන තුරු රැඳේවා ළමෙද හොවා පෙවුරන් කිරි මුහුදේ අගය දැනේවා ජාති ජාතිවත් මවකට පියෙකුට දුක නොවේවා ජාති ජාතිවත් මවකට පියෙකුට දුක් නොවේවා ඒ ඔබ ශ්‍රවණය කරන්නට යෙදුනේ වර්තමානයේ දෙමෝපියන්ට අත්වෙන ඉරණම පිළිබඳව
සුගායනය අලවතුරේ විජිතවංශ කිමිඳුන් වර්තමානයේ දේශනා කරන්නේ පූජ්‍ය උලුක්කුලමේ ශාසනසිරි ස්වාමීන් වහන්සේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි.